ආයුබෝවන් සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එක මං අරගෙන එන්නේ ජායල නගරයේම තියෙන වටිනා කියන දෙමහල් නිවසක් පිළිබඳ විස්තරයක්. වීඩියෝ එකේ විස්තර වලට යන්න කලින් හැමදාමත් වගේ ආදරෙන් මතක් කරනවා අපේ වීඩියෝස් බලන ඔයා තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට අපි අලුතෙන් දාන වීඩියෝ එකක් ඔයාගේ ළඟටම නොටිෆිකේෂන් එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. අපි යමු අලුත් වීඩියෝ එකේ විස්තර ටික බලන්න. මේ වටිනා කියන අංග සම්පූර්ණ දෙමහල් නිවස පිහිටලා තියෙන්නේ කොළඹ මීගමුව ප්‍රධාන බස් මාර්ගයට මීටර් 600ක වගේ දුරකින් ජායල නගරයේම තමයි පිහිටලා තියෙන්නේ. ජායල අධිවේගී පිවිසුමට විනාඩි 5කින් මේ නිවස ගාව ඉඳලා ළඟා වෙන්න පුළුවන්. ඒ වගේම කොළඹ පැත්තට එනවා නම් විනාඩි 20ක් වගේ ඇතුළත එන්න පුළුවන් අධිවේගී මාර්ගය හරහා. මේ සම්පූර්ණ ඉඩම පර්චස් 10ක තමයි මේ නිවස ඉදිවිලා තියෙන්නේ. අංග සම්පූර්ණ දෙමහල් නිවසක්. මේ නිවසේ බෙඩ්රූම්ස් 4ක්, බාත්රූම් දෙකක් තියෙනවා. ඒ වගේම ලිවින් ඒරියා එකක්, කිචන් එකක් තියෙනවා. සින්නක්කර ඔප්පු තියෙන්නේ, පුළුල් මාර්ග, නල ජලය, විදුලිය මේ හැම පහසුකමක්මත් තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ වට තාප්ප ගේට්ටු දාලා තියෙන්නේ. කිසිම දෙයක් කරන්න කියලා නැහැ. අංග සම්පූර්ණ නිවසක්. ඔයාලට තව වැඩි විස්තර මේකේ දැනගන්න පුළුවන්. මං සඳහන් කරන දුරකථන අංකයට කෝල් එකක් දෙන්න. ඉතින් මට මේ නිවස සම්බන්ධව ඔයාලට දෙන්න තියෙන විස්තර ටික ඒ ටික තමයි. මොකද මට ඩීටේල්ස් එවලා තියෙන්නේ ඒ ටික. ඔයාලට දැනගන්න පුළුවන් තව වැඩි විස්තර මේ දාලා තියෙන දුරකථන අංකයට කෝල් එකක් දෙන්න. එතකොට එයාලගෙන් දැනගන්න පුළුවන් වැඩි විස්තර මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මේ සම්පූර්ණ පර්චේස් 10 ඉඩම සමග නිවස 296ක් තමයි කියන්නේ. මිල ගණන් සහ ඔයාලට වැඩි විස්තර තව දැනගන්න පුළුවන්. සඳහන් කරලා තියෙන දුරකථන අංකයට කෝල් එකක් දෙන්න. මොකද මට එවලා තියෙන ඩීටේල්ස් ටික ගොඩක්ම අඩු ඩීටේල්ස් ප්‍රමාණයක් එවලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට කෝල් එකක් දීලා ඉතිරි වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් මම නතර වෙනවා. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. සුබ දවසක්. ජය වේවා.